කියන්නේ සිනමන් ලයිෆ් එකට. මේ ඇවිත් ඉන්නේ මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. මේකට තව එක්කෙනෙක් එකතු වුණා. ඒ තමා හස්බන්ඩ්ගේ යාළුවෙක්. ඉතින් අපි මුලින්ම ඉතින් පටන් ගත්තේ කෑම කන්න. ඉතින් මුලින්ම කෑම වල රහ බලලා ඉන්න ඕනනේ මොන දේ කරන්නත්. මෙතන ඉටාලියන්, ශ්‍රී ලංකන්, ඉන්දියන්, එතකොට සී ෆුඩ්, ඊට අමතරව සුෂි කෝනර් එකක්, සැලඩ් කෝනර් එකක්, හැමදේම තිබ්බා. ඇත්තටම මේකේ කෑම හරිම රසයි. ඒ වගේම වර්ත්. ඉතින් අපි හැම කෑමකම රහ බලලා මං හිතන්නේ මං ආසම තැන කියලා. ඉතින් මේවල රහ බලලා අපි ඩෙසර්ට් කෝනර් එකට ගියා. ඩෙසර්ට් කෝනර් එකේ තියෙන හැම වෙරයිටිස් වලින්ම අපි කාලා බැලුවා. ඉතින් පුළුවන් ප්‍රමාණයට කාලා බැලුවා. ඇත්තටම මේකේ කෑම වලට අපිට 10 out of 10 දෙන්න පුළුවන්. කොහොම කොහොම හරි කරලා අපි මේ අද ආවේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්නනේ. ඉතින් මේ කෑම කාලා හොටෙල් එකේ පොඩ්ඩක් ඇවිදලා කොහොම හරි කරලා මේ තියෙන නෙළුම් කුළුණ. මේකත් ඉතින් ඔයාලට පෙන්නන්න ඕනනේ. ඉතින් මේ ඇවිදලා ඉවර වෙලා මේ යන්නේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. ඔන්න ඉතින් එයා කේක් කපලා අපිට කවනවා. ඉතින් එයා හරිම සතුටින් ඉන්නේ. එයාගේ 29 වෙනි බර්ත්ඩේ එක. ඉතින් ඔන්න ඔහොම බර්ත්ඩේ එක ඉවර වෙලා පොඩ්ඩක් හොටෙල් එක වටේ ඇවිදලා මෙන්න මේ වගේ ෆොටෝ එකකුත් ගහලා මේ ව්ලොග් එක ඉවර කරනවා. බයි බයි.